සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. Life with Dates වගේ YouTube channel එකට ඔබ ආදරයෙන් පිළිගන්නවා. අද අපි සිංගප්පූරුවේ තියෙන ටැම්පනීස් වල IKEA එකට යන්න තමයි මේ හදන්නේ. ගෙදරට පොඩි බඩු වගේක් ගන්න, ලොකු ගොඩක් ගන්න නෙමෙයි. කිහිපයක් ගන්න තමයි බලන්න ඕනේ කොහොමද කියලා. අද ෆස්ට් ටයිම් තමයි අපි මේ යන්නේ. බලමු කොහොමද කියලා. මේක ඉරිදා ඉඳන් දහස්වෙනිදා වෙනකන් උදේ 11 ඉඳන් රෑ 10 වෙනකන් ඕපන් කරලා තියෙනවා. සිකුරාදා සෙන්සුරාදායි උදේ 11 ඉඳන් රෑ 11 වෙනකන් ඕපන්. IKEA family එකට join වෙන්න කිසිම ගාස්තුවක් නැහැ. ඒ කියන්නේ ඔයගොල්ලෝ free IKEA එකේ membership එක ගන්න පුළුවන්. ඉතින් මේ membership එක ගත්තාම benefits ගොඩක් තියෙනවා. ඒ ගැන පස්සේ කතා කරමු. ඉතින් මේ membership එක ලබා ගන්න ඔයගොල්ලන්ට පුළුවන් අන්තර්ජාලය ඔස්සේ කියන්නේ website එකට ගිහිල්ලා මේ family එකට join වෙන්න. ඒ වගේම මෙතෙන්ට ඇවිල්ලා මේ පේන screen වලින් ලොග් වෙලා ඒකට ජොයින් මේකේ ලොකර්ස් දීලා තියෙනවා අපිට අවශ්‍ය බඩු තියෙනවා නම් දාලා යන්න. මොකද ගෙනියන්න කරන්න අමාරු නම්. සයිස් එක කරන්න පුළුවන්. අපිට කියනවා නම් ඒක මක් කරේ මෙහෙම සයිස් කරන්න කෝඩ් එක. Bukan babal film kan kan. Ini ada film kan bola ni. චූටි බබාලට සෙල්ලම් කරන්න එකකුත් තියෙනවා. බලමු. අපි මුලින් ෂෝරූම් එකට ගිහිල්ලා බලලා. අපිත් මේ ෆස්ට් ටයිම් තමයි එන්නේ. බලමු කොහොමද කියලා මේක. සම්පූර්ණයෙන්ම මේකේ ගේ එක ස්ට්‍රක්චර් එකක් විදියටම තමයි ඒක ඔක්කොම හදලා තියෙන්නේ හැම දෙයක්ම. මේවා ඉතින් අපිට බලාගෙන ගිහිල්ලා මේ ඔඩර් කරලා ගෙනලා කෙලින්මම ගෙදර සෙට් කරන්න පුළුවන් විදියට. හැම එකකම ප්‍රයිස් එක දාලා තියෙනවා. Ini studio. Ini kan aku.
ඔත්ලෝ එකෙන් අපි බඩු ඔක්කොම බැලුවට පස්සේ එතනින් අපිට අයිටම් කෝඩ් එකයි සෙක්ෂන් එකයි රැක් එකයි මේකේ ලියාගෙන පහළ ස්ටෝර්ස් වලට ගිහිල්ලා තමයි බඩු ගන්න ඕනේ. මෙතෙන්ට ආවට පස්සේ ගන්න ආසයි හිතන බඩු ගොඩාක් තිබ්බා. ඒ වුණාට ඉතින් කලින් අපි shopping කරලා ඕන කරන බඩු ගොඩක් අරගෙන තියෙන්නේ. ඉතින් ආයි ඒවා අරගෙන ඉවරලා තියාගන්න තරම් ඉඩකඩක් නැහැ. තීරුමක් නැති හින්දා මම මාරුයි හිත හදාගත්තේ ඉතින් ඒව නොබලින්න. මම අර කලින් කිව්වනේ කලින් අපි අර ෂෝරූම් එක වගේ හදලා තිබ්බ ඒවෙන් අපි අපිට ඕන බඩු වල අංක රැක් එකේ අංකේ සෙක්ෂන් අංකේ ලියාගන්න කියලා. එතකොට එහෙම ලියාගත්තට පස්සේ මෙන්න මෙතන මේ තියෙනවා රැක් නම්බර් සෙක්ෂන් නම්බර්. එතකොට අපි ලියාගෙන ආපු පිළිවෙලට අපිට පුළුවන් මේ රැක් එක සිලෙක්ට් කරලා රැක් එකේ සෙක්ෂන් එක බලලා ඉවරලා අපිට ඒ බඩුව ගන්න. එහෙම තමයි මෙතන තමයි දැන් සම්පූර්ණයෙන්ම ස්ටෝර් එක ගේම් එක වගේ තියෙන්නේ. අපි අතනින් බලාගෙන ආපු බඩු ටික මෙතනින් අපේ කාට් වලට පුරව ගන්න පුළුවන්. මේ හැම එකකම රැක් නම්බර් මේ රැක් නම්බර් 1 සෙක්ෂන් නම්බර් එක දිගටම දාලා තියෙනවා. මේ විදිහට මේ දිගටම රැක්ස් එකම තියෙනවා. මේක සම්පූර්ණ. ඒ විදිහට තමයි අපි මෙතනින් බඩු ගන්න ඕනේ. මේ තියෙන්නේ මේ ලොක් වලට හැම රැක් එකකම අංකය මෙන්න විදිහට දාලා තියෙනවා. ඒ බලාගෙන අපි බඩු ඔක්කොම මේකෙන් ගන්න පුළුවන් ඊට පස්සේ. මේ තියෙන්නේ කලින් ෂෝරූම් එකේ දාලා තිබ්බ බඩු.
මේවා ෂෝරූම් එකේ තිබ්බ හින්දා සාමාන්‍ය ගානට වඩා අඩු ගානකට දෙනවා. ඉතින් මෙතන ඔෆර්ස් එක තමයි තියෙන්නේ. සාමාන්‍ය ඔෆර් එකක් තියෙනවා. මේකෙන් ඉතින් මේකෙත් හොඳ බඩු තියෙනවා. මේක පාවිච්චි කරපුවා නෙමෙයි. අර ඩිස්ප්ලේ කරපුවා තමයි තියෙන්නේ. ඩිස්ප්ලේ දාපුවා. මෙතන self checkout counters වගේම normal counters තියෙනවා. ඉතින් item 15කට වඩා අඩු නම් කැමති නම් self checkout counter එකට යන්න ගිහිල්ලා pay කරලා ගන්න පුළුවන්. අපි අයිස්ක්‍රීම් එකක් ගන්න හදන්නේ. දෙකක් තියෙන්නේ. ඒක තමයි අතට දාන්න. ඒක තමයි අතට දාන්න තියෙන්නේ. ඔක තියරින්. මේක මොනවද මේ මොනවද? කේක් නෙමෙයි අයිස්ක්‍රීම්. ඉතින් ඒ විදිහට තමයි අපේ මේ IKEA එකේ shopping part එක ඉවරනේ. ඊට අමතරව අපි මේකෙන් ලන්ච් ගත්තා. මේකේ තියෙන ස්විඩිෂ් රෙස්ටෝරන්ට් එකෙන්. ඉතින් ඒ වීඩියෝස් මේකට ඇඩ් කරේ නැහැ. මොකද එහෙම වුණොත් මේ වීඩියෝ එක ගොඩක් ටික වැඩි වෙන හින්දා. හැබැයි ඔයගොල්ලන්ට ඒ වීඩියෝස් බලා ගන්න පුළුවන් අපේ ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් ඒකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මොකද ඒකෙන් අපි ඔයගොල්ලන්ට පෙන්නනවා අපි මොනවද ගත්තේ, එදා කොහොමද අපි ලන්ච් ගත්තේ, ඒ වෙග් මිල කරන්නේ කොහොමද කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්. බයි.